ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ Honda VEZEL එක GP5 එක වගේ මීටර බෝඩ් එක ක්‍රෑෂ් වුණොත් එහෙම මීටර බෝඩ් එක කොහොමද නැවත ප්‍රෝග්‍රෑම් කරගන්නේ කියලා. මෙතනදී මම මීටර බෝඩ් එක ගාලා එළියෙන් පවර් දීලා මීටර බෝඩ් එක ඔන් කරලා තිනවා. මෙතන ඔයගලන්ට පේනවා ඇති ඉන්ඩිකේෂන් ලයිට් ටික විතරයි වත් වෙන්නේ. ඩිස්ප්ලේ මොකුත් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේකේ මම ඩයග්‍රෑම් එකේ දීලා ඇති පිටිපස්සේ මීටර බෝඩ් එකේ වයර් ටික පාස් ගන්න විදිය. ඉතින් මේ පාර්ට වයර් ටික පාස් ගන්න ඕනේ. ඉතින් මේක පාස් කරනකොට ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න ඕනේ. මොකද මේ මීටර බෝඩ් එක පොඩ්ඩක් හරි ඩැමේජ් වුණොත් එහෙම ෂෝට් වෙනවා. එහෙම නම් මීටර බෝඩ් එක පිච්චෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ප්‍රවේශමෙන් මේකේ මම ඩයග්‍රෑම් එකේ දීලා තියෙන විදිහට ඒ පාත් එකේ අනුව වයර් ටික පාර්ස ගන්න. මෙතන වයර් හයක් තියෙනවා. ඉතින් මේ වයර් හයෙන් පාස් කරගත්තට පස්සේ අපි මේ වයර් ටික iProg ගේ 44 pin adapter එකට කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මම මේ ෆොටෝ එකේ දාලා තියෙන 44 pin adapter එක. ඉතින් මේකේ වයර් ටික එන්න ඕන විදිය මම ඔයාලට පැත්තකින් දාන්නම් වයර් කෝඩ් එක එන්න ඕන විදිය. ඉතින් මේ ෆොටෝ එකේ තියෙන වයර් 44 pin adapter එක. ඉතින් මේකේ තියෙන විදිහට මම ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා වයර් ටික සෙට් වෙන්න ඕන විදිය. තියෙන විදිහට 44 pin adapter කෝඩ් වලට මේ ටික සම්බන්ධ කරගන්න. ඉතින් අංක වලට නිවැරදිව සම්බන්ධ කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි 44 pin adapter එකට වයර් ටික කනෙක්ට් වෙන්න ඕනේ. ඉතින් අපි බලමු ඊළඟට මොකද ගන්න කියලා. ඉතින් ඊට පස්සේ අපි මේ 44 pin adapter එක අපි iProg එකට කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් අපි මේක නිවැරදිව කනෙක්ට් කරගන්න ඕනේ. මොකද නැත්තම් ප්‍රෝග්‍රෑම් එක හරියට වදින්නේ නැහැ. ඉතින් අපි මේක හරි විදිහට කනෙක්ට් කරලා අපි මේක ඔයාගේ කම්පියුටර් එකට හරි ලැප්ටොප් එකට හරි USB කේබල් එක හරහා සම්බන්ධ කරගන්න. ඉතින් අපි මේ software එක මගින් තමයි මේ ප්‍රෝග්‍රෑම් එක ගහන්නේ. ඉතින් මේ iProg එකට වෙනම software එකක් තියෙනවා. iProg Pro 87 version එක. ඉතින් මේක install කරගන්න. මේක install කරගෙන මේක open කරගන්න. ඒක double click කරලා open කරගත්තට පස්සේ මේකේ message එකක් එනවා. message එක yes කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට this way iProg software එක open වුණාට පස්සේ ඉතින් මේකේ වම් පැත්තේ තියෙනවා device list කියලා. ඉතින් මේකේ මේක MCU type odometer එකක්. ඉතින් අපි මේකේ MCU කියන folder එකට යන්න ඕනේ. ඉතින් අපි මෙතන මේ MCU කියන folder එකට ගියාට පස්සේ ඉතින් වාහනේ Honda වුණාට මේ MCU එක නිෂ්පාදනය කරලා තින්නේ Fujitsu කියන කම්පැනි එකෙන්. ඉතින් MCU එකට ගිහිල්ලා Fujitsu කියන folder එක තෝරලා එතන මම මේ උඩ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන MCU නම්බර් එකට අදාළ ෆෝල්ඩර් එක තෝරලා ඒ ෆයිල් එක ඕපන් කරගන්න. ඉතින් ඒ ෆයිල් එක ඕපන් කරාට පස්සේ ඒකේ තියෙන work flash main flash කියලා දෙකක්. ඉතින් මේ main flash කියන සිස්ටම් එක තමයි අපි ගහන්න ඕනේ. ඉතින් main flash එක ඕපන් කරලා ඊට පස්සේ මෙතනින් ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ තියෙන විදිහට ඒ ආකාරයට ගිහිල්ලා අපි ගහන්න හදන අලුත් ෆයිල් එක එතනින් ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට මේ ෆයිල් එක ගියාට පස්සේ මේකේ main flash කියන ෆයිල් එක තමයි අපි ගහන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති work flash main flash කියලා දෙකක් තියෙනවා. මේකේ main flash කියන එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මේ මැද box එකේ ෆයිල් එක ඕපන් වෙනවා. ඉතින් ඒ ඕපන් වුණාට පස්සේ මෙතන රතු පාට ඉතලයක් තියෙනවා. ඒකෙන් තමයි ප්‍රෝග්‍රෑම් එක ගහන්නේ. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ප්‍රෝග්‍රෑම් එක වදින්න පටන් ගනී. ටික වෙලාවකින් කනෙක්ට් වෙයි. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පේයි ප්‍රෝග්‍රෑම් එක වදිනවා. ඉතින් මේ විදිහට තමයි ප්‍රෝග්‍රෑම් එක අපි ගහගන්නේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති වීඩියෝ එකේ ප්‍රෝග්‍රෑම් එක වදින හැටි. ඉතින් මේක ප්‍රෝග්‍රෑම් එක 100%ක් වදිනකන් iProg එක ඩිස්කනෙක්ට් කරන්නත් එපා, software එක ක්ලෝස් කරන්නත් එපා.
ඉතින් 3-4 පාරක් මේ විදිහට මේක ලෝඩ් වෙනවා. සම්පූර්ණ ලෝඩ් වෙලා ඉවරනකම් කම්ප්ලීට් කියලා වැටෙනකම් ඩිස්කනෙක්ට් වයර් ටික ඩිස්කනෙක්ට් කරන්නත් එපා. iProg එක ඩිස්කනෙක්ට් කරන්නත් එපා. ඉතින් මේ විදිහට තමයි software එක පදින්නේ. මේ විදිහට 100% software එක වැදිලා ඉවරුණාට පස්සේ වයර් ටික ඩිස්කනෙක්ට් කරගන්න. ඒ වගේ පාස්වර්ඩ් වයර් ටිකත් ගලව ගන්න. ගලවලා පරිස්සමට ඔඩෝමීටර් එක වාහනයට හයි කරගන්න. හයි කරගන්න කලින් කනෙක්ෂන් දීලා බලන්න වැඩ කරනවද කියලා. ඉතින් මම මේ විදිහට කනෙක්ෂන් දීලා පෙන්නන්නම් ඕගලන්ට. වයර් එක කනෙක්ට් කරලා පවර් බටන් එක දෙපාරක් ඔබලා බලන්න ඩිස්ප්ලේ එනවද කියලා. ඉතින් ඕගලන්ට පේනවා ඉතින් මෙතන ඩිස්ප්ලේ එනවා. ඉතින් ඩිස්ප්ලේ ආවට පස්සේ ඔයගොල්ලන්ට මීටර එක හරියට කනෙක්ට් කරගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට මෙතන ස්ටාර්ට් කරලා පෙන්නන්නම් ඩිස්ප්ලේ එක ඔක්කොම වැඩ කරන හැටි. ඉතින් කලින් ඔයගොල්ලෝ මුලින්ම දකින්න ඇති ඩිස්ප්ලේ එකේ ඉන්ඩිකේෂන් ලයිට් එක විතරයි පත් වුනේ. ඩිස්ප්ලේ මුකුත් ආවේ නැහැ. ඉතින් මේ විදිහට තමයි ග්‍රේස් එක GP5 එක VEZEL එක ඔඩෝමීටර් ක්‍රෑෂ් වුණොත් එහෙම software එක ප්‍රෝග්‍රෑම් කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එකත් subscribe කරලා වීඩියෝ එක share කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඊළඟට හම්බෙමු.